everyone. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ Office 365 වලින් වැදගත්ම කොටසක් වන forms වලදී forms ඕනම විෂයකට යොදා ගන්න පුළුවන් බවත් මේ ඔබට ගොඩක් කැමති වෙයි online test එකක් තියෙනවා නම් මොකද අපිට ප්‍රශ්න පත්‍ර බලන එකට ගත වන කාලය සම්පූර්ණයෙන්ම නැති කරගෙන මාසිකයක් ගීම් වගේ දේවල් සරලව මේ ආකාරයට කරන්න පුළුවන් කියන එක මට පෙන්වලා දෙන්න ඕන. හරි අපි මුලින්ම 365 වලට ගියාම ඔයාලා දන්නවා අපිට තියෙන facilities ටික Outlook, email, OneDrive, Word, Excel, PowerPoint, SharePoint හරහා තමයි අපි Teams වලට assignments ඔක්කොම යන්නේ. ඊළඟට Teams app එක අපි දන්නවා. ඊළඟට මෙතන forms තියෙනවා. මම ඒ කියන්නේ presentation ක්‍රමයක්. ඒකත් online. forms වලට මම දැන් යනවා. forms වලට ගියාම එතන තියෙනවා new forms සහ quiz කියලා જાති දෙකක්. අද අපි හදන්නේ quiz එකක්. මේ තියෙන මම එකක් පටන් අරගත්තා කරන්න. ලොව අවදි කළ පුතණුවෝ කියලා මම ටයිප් කරලා තියෙනවා. අපි බලමු මේක තියෙන්නේ 9 වසර මගේ අදහස් තමයි 9 වසර පෙළපොතේ සඳහන් ඡේදයක් ඇසුරින් ප්‍රශ්න නිර්මාණය කිරීම. අපි බලමු මේ ඡේදය කෙලින්ම කොහොමද මේ ෆෝම් එක පුරත් කරගන්නේ කියලා. ඔබලා ඊතක්සලාවට ගියාම ඊතක්සලාවේ තියෙනවා අපේ පෙළපොත් කැමති පන්තියකින් ගන්න. ඒ පෙළපොතේ තියෙනවා විවිධ පාඩම්. එතකොට මම අද ගන්නවා මෙන්න 15 වෙනි පාඩම. මට පුළුවන් මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගෙන මම ඕපන් කරනවා මේක කම්පියුටර් එකේ. එහෙම නැත්නම් මේක ඔන්ලයින් බ්‍රවුසර් එකේම ඕපන් වෙනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය ඡේදයේ කොටස අපි හිතමු අපි ප්‍රශ්න හදන්නේ මේ කොටසින් කියලා. එහෙම නැත්නම් පිටුරේ යොදා ගන්නත් පුළුවන්. මම හිතුවා මෙන්න මේ පහලින් තියෙන ඡේද කොටස ගන්න. අපි මේක ටිකක් තව ලොකු කරමු. මේ ධන ලකුණ ඔබලා අපි අවශ්‍ය ප්‍රමාණයට ඇඩ්ජස්ට් කරගෙන ඉවරලා අපේ කීබෝඩ් එකේ තියෙන control එකයි print screen key එක. ඒ දෙක ඔබලා අපි print වලට ගිහිල්ලා paste දෙනවා. එන්නම අපි අර තෝරාගත්ත කොටස මෙතනට paste වෙනවා. අපි ඒක ඇඩ්ජස්ට් කරගන්නවා අපිට ඕන ප්‍රමාණයට. අපි මේ වීඩියෝ දැන් ටිකක් ලොකු කරගමු. අවශ්‍ය කොටස් ගන්නටම කපා හැරලා crop කරගෙන මේක save as දීලා අනගාരിക කියන නමින් save කරගන්න. ඊළඟට මම නැවතත් යනවා මගේ ෆෝම් එකට. ගිහිල්ලා මම අපි පෙළපොතේ තිබුණ මාතෘකාව තමයි මෙතන කරේ. එතනදී අපිට අවශ්‍ය වෙනවා සිංහල භාෂාවට මේ මාරු කරගන්න. මම ඒක නිසා යොදා ගන්නවා Google Input Tools කියන එක. Google Input Tools අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඔන්ලයින් ගියාම. එහෙම නැත්නම් Google Input Tools වලට ගියාම ආදාන මේ Google ආදාන මෙවලම කියලා ඔන්ලයින් ටයිප් කරන්නත් පුළුවන්. එතනදී ටයිප් කර copy paste කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් කෙලින්ම මේ මෙතනදී සිංහල මාරු කරගත්තම කෙලින්ම ටයිප් කරන්න පුළුවන්. ඔබ මෙතනදී අක්ෂර වින්‍යාසය නත් කරන්න එපා. මගේ අතින් මිස්ටේක්ස් වෙලා තියෙන්න පුළුවන්. හරි දැන් මේ විදිහට ප්‍රශ්නය දාලා මම මෙහෙම දාලා ඊට පස්සේ මම add new යනවා. ගියාම මෙතන තියෙනවා choices කියන්නේ පිළිතුර තෝරා ගන්න පිළිතුරු. text කියන්නේ පිළිතුරක් දරුවට type කරන්න සිද්ධ වෙනවා. ඒක ටිකක් සිංහලෙන් කරනකොට සංකීර්ණයි අපිට. මොකද දරුවෝ සිංහලට පුළුවන් නම් විතරනේ කරන්න පුළුවන්. ඒ නිසා මම හිතන්නේ අපි මේ වගේ ඒවට ගන්න ඕන ටිකක් දරුවන්ට පුහුණුව ලබා දීලා. කියන්නේ අපි සමීක්ෂණ වලදී යොදා ගන්න එක date එකක් කියන දිනයක් අහන ප්‍රශ්නයක් යොදනවා නම් date කියන එක තෝරගන්න පුළුවන්. ඊතලයේ එවුවම අහලා තිනවා සම්මන්ගන්නේ ඒක යොදා ගන්නවා. මේ සෙක්ෂන් එකට ගිහිල්ලා මම මෙතන image කියන කෑල්ල කොටස එනවා. image එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. මේ තියෙන අපේ කම්පියුටර් එකේ තියෙන එක මම අනගාരിക ඕපන් කරනවා.
ඔව් දැන් අපිට ඉතාමත් පැහැදිලි මේ ප්‍රමාණයට දාගත්තම ඊළඟට අපි add new දෙනවා. අවශ්‍ය නම් මෙතන enter description එකේ කැමති දෙයක් දරුවෙකුට පණිවිඩයක් ලබා දෙන්න පුළුවන් කියන්නේ විස්තරයක්. මම choices වලට යනවා. පළවෙනි ප්‍රශ්නය අපිට පුළුවන් මේ ඡේදය ඇසුරෙන් අහන්න ලංකාව නියෝජනය කරමින් චිකාගෝ නුවර පැවති ජගත් දෘෂ්ටි සම්මේලනයට සහභාගී වූයේ කවුරුද කියන වගේ ප්‍රශ්නයක් අහන්න. එහෙම නැත්නම් අහන්න පුළුවන් කිනම් වර්ෂයේද ජගත් දෘෂ්ටි සම්මේලනය පැවැත්වුයේ නැත්නම් කුමන නගරයේද 1893 සැප්තැම්බර් මාසයේදී කුමන නගරයේද චිකාගෝ සමාවෙන්න කුමන නගරයේද ජගත් දෘෂ්ටි සම්මේලනය පැවැත්වුයේ. මම මාරු කරගෙන තියෙනවා කරනවා. සහභාගී වූයේ කවුද? මම දාන ප්‍රශ්නේ ළඟට මට ඔප්ෂන්ස් තියෙනවා. මම මෙතන දානවා මේකේ මේරි පෝස්ටර් රොබින්සන් මැතිරිය කියන උත්තරේ දාන්න පුළුවන්. මේ සඳහන් වෙන නිසා ඊළඟ ඔප්ෂන් 2 නැවත කරනවා අනගාരിക ධනපාලතුමා කියලා පිළිතුරු දෙක විදිහට. එතකොට මම මේකට හරි උත්තරය කනෙක්ෂන් එක මෙතන දාලා මගේ ලකුණු දෙනවා 5ක් කියලා. ඊළඟට මෙතන මල්ටිපල් ආන්සර්ස් නැති නිසා ඒක මම සිලෙක්ට් කරන්නේ නැහැ. required අනිවාර්යයෙන් මේකට පිළිතුරු දිය යුතුයි කියන එක කරන්න ඕන. ඊට අමතරව shuffle option එක ඉබුවම මේ පිළිතුරු පත් එකිනෙකාට ෆෝම් එක යනකොට දරුවන්ගේ මේ පිළිතුරු ටික මාරු වෙවි යන්නේ. ඒ නිසා මම ඒක දෙවෙනි ප්‍රශ්නේ විදිහට දානවා මහා සමාගම පිහිටුවේ කිනම් වර්ෂයේද කියලා. මේ ඡේද දෙක ඇතුලේ වර්ෂ කිහිපයක් අපිට සඳහන් වෙන නිසා වර්ෂය යොදාගෙන ප්‍රශ්නයක් ගොඩනගන්න පුළුවන් නිසා. මම 1890 90 93 කියන දාලා පිළිතුරු ඉදිරියෙන් හරි උත්තර තියෙනවා. එතනත් මල්ටිපල් ආන්සර්ස් නැති නිසා ඩාන්ස් එකක් විතරක් දීලා තියෙනවා. අපි තියෙන්නේ අපේ ප්‍රශ්න පත්‍රය. ඊට පස්සේ අපිට පුළුවන් බලන්න ප්‍රිවිව් ගිහිල්ලා මෙන්න මේ දරුවන්ට පෙන්නේ ලෝ අවදි කළ පුතුණෝ පාසනාංශයේ දකින වාසා ප්‍රශ්න වලට පිළිතුරු තෝරන්න අපේ ඡේදයේ තියෙන පින්තූරයක් වගේ ඊළඟට අපේ ප්‍රශ්න මේ මොබයිල් version එකෙන් නම් මෙන්න මේ ආකාරයට තමයි දරුවන්ට තියෙන්නේ. අපි මේ ඔයගලන්ට විතර තිබුණානේ පොඩි සටහනක් ගන්න තැනක්. එතන ලියන්න පුළුවන් අවශ්‍ය නම් මුලින්ම සෙක්ෂන් කියන තැන ලියන්න පුළුවන්. පෙළ පොතේ පිටු අංක බලා ගන්න කියලා දාන්න පුළුවන්. එතකොට කියවීමේ අපහසුතාවයක් තියෙනවා නම් පෙළ පොතේ පිටු අංකය බලලා දරුවන්ට පුළුවන් මේ ඡේදය කියව ගන්න. ඊළඟට අපිට පුළුවන් තීම් එකක් දාන්න දරුවන්ගේ මෙතන අද ගැනීම සඳහා තීම් එකක් දාන්න පුළුවන්. ඊළඟට අපිට රෙස්පොන්සස් ආවම මෙතන පෙන්වන්න කරනවා දරුවෝ මේක කී දෙනෙක් කරලා තියෙනවා කියලා. අපි එකක් කරලා බලමු. ලියු ගිහිල්ලා මම බලනවා. මම පිළිතුරු තෝරනවා අනගාരിക ධනපාලතුමා. ඊළඟට මෙතන 1891 දැන් ඉස්සෙල්ලා තිබ්බ විදිහට නෙමෙයි තියෙන්නේ. ඔබට පේනවා මේක මාරු වෙලා තියෙන්නේ. ඊට පස්සේ මම සබ්මිට් කරනවා.
ඊළඟ view result ගියාම අපිට පේනවා 10න් 10ක් පිළිතුරු ලැබිලා තියෙනවා. අපිට දැන් යන්න responses බලුවම මෙතන එක කරලා තිනවා. average score එක ලකුණු 10යි. නිවැරදි පිළිතුරු අනුගාරික දාන පවත්වනවා 100ට 1යි. ওই විදිහට අපිට මේකේ සමීක්ෂණයක් Excel sheet එකකට අපේ ළමයි කරාට පස්සේ ගන්න පුළුවන්. මම ඊට කලින් හදපු forms තව තියෙනවා. ඔබට බලන්න පුළුවන් පහත වාක්‍ය වලට අදාළ දෙමළ වාක්‍ය තෝරන්න. මේ තියෙන දෙමළෙන් ටයිප් කරන ලද ප්‍රශ්න පහක් responses මම මේක practically ගානේ 97 දෙනෙකුට කරලා තිනවා. පාඩම තේරුණාද නැද්ද කියන එක ඊළඟ දෙමළ කියවීම ප්‍රශ්නය ආදී වශයෙන් මෙතන ගැටලුවක් වෙලා තිබුණා. මෙතන ෆෝම් එකක තියෙන වෙනස තමයි ෆෝම් එක දානකොට ටෙක්ස්ට් ප්‍රශ්නයක් දැම්මොත් ප්‍රශ්නෙට පිළිතුරු ළමයි ලියන්න ඕන. ලවංගාසයක් දුන්නොත් ළමයා පිළිතුරු ලියන්න. එතනදී අපි පිළිතුර සඳහන් කරලා තියන්න බෑ. ඒ නිසා අපිට කියවලා බලලා ගන්න මාක්ස් ප්‍රමාණයක් ඒක රික්වයර්ඩ් කියලා දැම්මොත් අනිවාර්යෙන් ලියන්න ඕන. නැත්නම් අතහරින ලද ප්‍රශ්න විදිහටත් ගන්න පුළුවන්. මේ විදිහට ෆෝම් එකක් ගොඩනගන්නත් පුළුවන්. බලමු ඊළඟට මේ ෆෝම් එක ෂෙයා කරන්නේ කොහොමද කියලා අපි හදාගත්ත අපේ ටීම්ස් වලට ඊළඟට ගියාම ෂෙයා කියලා බටන් එකක් තියෙනවා. අපි ඒක කොපි කරාම අපිට මේ ලින්ක් එක කොපි වෙනවා. ඊළඟට අපි කරනවා අපේ ටීම්ස් වලට ගිහිල්ලා දැන් මේක ග්‍රේඩ් 9 නිසා මම ජෙනරල් ගිහිල්ලා අසයින්මන්ට් තෝරනවා. අසයින්මන්ට් වල ක්‍රියේට් ගිහිල්ලා එතනත් අපිට තියෙන අපිට පුළුවන් මේ ෆෝම් එක මෙතනම ගොඩනගන්න. අපි පිටින් අරගෙන ආපු නිසා assignment කියලා දෙනවා from x16 කියලා ගත්තොත් අර ෆෝම් එක මේ ලොකුවට පේනවා පිටුවේ. එහෙම කරන්න මට අවශ්‍යයි. මම ඒ නිසා මේ resources කියන තැනට ගියාම මේක link එකක් විදිහට දාන්න පුළුවන්කම තියෙනවා. මම ඒ ආකාරයෙන් අර ගෙනාපු link එක මෙතන paste කරලා attach කරනවා. ඊළඟට මෙතන මාතෘකා පදනවා. ඔබ කැමති නම් දාන්න පුළුවන්. ඊළඟට මෙතන ඉන්ස්ට්‍රක්ෂන් වලදී මේ අනිවාර්යෙන් කළ යුතුයි හෝ ඔබ ලබා ගන්න ලකුණු ප්‍රමාණය ගුරුතුමිය විසින් සඳහන් කරගනු ලැබේ හෝ ඉන්ස්ට්‍රක්ෂන් එකක් ලියන්න පුළුවන්. ඊළඟට මෙතන පොයින්ට්ස් දාන්න පුළුවන් අවශ්‍ය නම් නැත්නම් අපි අතන සඳහන් නිසා ඒක ලියන්න අවශ්‍ය නැහැ. මෙතනදී පුළුවන් තවත් වසරවල් වලට අපිට මේක දෙන්න ඕන නම් මෙතන සිලෙක්ට් කරන්න පුළුවන් වසරවල් කීයකට මේක දෙනවද කියලා මොබ්ස් වලට. due date එක අපි add කරන්න ඕන. මොකද නැත්නම් ඉක්මනින් ඉවර නිසා මම මේක දෙසැම්බර් මාසයට දානවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක assign කරන්න. මගේ YouTube එක subscribe